හායි, කොහොමද ඔයාලට? හැමෝම හොඳින් ඉන්නව නේද? මං අද ඔයාලට කියලා දෙන්න යන්නේ පැහැපත් වෙලා ලස්සන වෙන ඉක්මනින්ම සුදු වෙන්න හදන නයිට් ක්‍රීම් එකක් ගැන. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. අපිට මේක හදාගන්න අවශ්‍ය වන්නේ කෝමාරිකා, බීට්රූට්, ඒ වගේම රෝස වතුර. මේක අපි හොඳට ක්‍රීමි පේස්ට් එකක් වෙන්න කලවම් කරගන්න ඕනේ. මේ විදිහට හොඳට කලවම් කරගෙන අපිට මේක යූස් කරන්න තමා තියෙන්නේ. මේක අපිට සති දෙකක් වගේ කාලයක් ෆ්‍රිජ් එකේ තියාගෙන යූස් කරන්න පුළුවන්. මේකෙන් අපේ හම ඉක්මනින්ම සුදු වෙලා ඒ වගේම රෝස පාට කම්මුතු එකක් ලබා ගන්න පුළුවන්. මේක ආලේප කරලා විනාඩි දෙක තුනක් හොඳට මූණ මසාජ් කරන්න. මේක ගානකොට ඔයාලට දැනෙනවා මේක හොඳට මූණට ඇබ්සෝබ් වෙනවා කියලා. මේක පහුවදා උදේට සෝදලා ඉවත් කරන්න. මේකෙන් ඔයාලගේ කුරුලෑ ආසාදන සුවපත් වෙනවා. ඔයාලට මේක දවස් 3ක් වගේ කාලයක් යූස් කරනකොට රිසල්ට් බලා ගන්න පුළුවන්. එහෙනම් ඔයාලා මේක යූස් කරලා බලලා මට රිසල්ට් කියන්න.